නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් වූ අරහත් වූ ගෞතම නම් වූ අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. ගුරුදේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේට මාගේ ගෞරවාදර වන්දනාව වේවා. සාදු සාදු සාදු. පූජනීය ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනේ, සංඝ සරණ නමින් අද දවසේ පටන් ආරම්භ වෙන උතුම් ධර්ම දේශනා මාලාව. මේ සංඝ සරණ කියන ධර්ම දේශනා මාලාවේදී පින්වතුනේ ඔබට ඉගෙන ගන්න ලැබෙන්නේ බොහෝම වටින බණපද ටිකක්. සංඝ සරණ කියන උතුම් ඉතිහාස සදහම් ග්‍රන්ථය මුල් කරගෙනයි අපි මේ දේශනා මාලාව සිද්ධ කරන්නේ. සාමාන්‍යයෙන් සංඝ සරණ කියලා පොතක් තියෙනවා කියලාවත් පින්වතුලා බොහෝ දෙනෙක් අහලා නැතුව ඇති. අපි අහලා තියෙනවා ප්‍රසිද්ධ ග්‍රන්ථයක් බුත් සරණ. ආන්නේ බුත් සරණ වගේම දහම් සරණ, සංඝ සරණ නමිනුත් පොත් තියෙනවා. ඒ පොත් වහන්සේලා තුළ අපි ශ්‍රාවකයෝ විදිහට මේ ජීවිතේ තෙරුවන් සරණ ගැන ඉගෙන ගත යුතු බොහෝ කාරණා අන්තර්ගත වෙලා තියෙනවා. සංඝ සරණ නමින් අද දවසේ පටන් ආරම්භ වෙන මේ දේශනා මාලාවේදී ඔබට ඉගෙන ගන්න ලැබෙන්නේ වටිනා ග්‍රන්ථය. මේ වටිනා ග්‍රන්ථය තුල අපි ඇසූ කාරණාත් තියෙනවා. ඒ වගේම අපි නොඇසූ කාරණාත් තියෙනවා. පින්වතුන්ලාට නිතර අහන්න ලැබෙන්නේ නැති කාරණාත් මේ ග්‍රන්ථය අන්තර්ගත වෙනවා. එතකොට ඇසූ කාරණා යලි ශ්‍රවණය කරන්නට ලැබෙනකොට තමන්ගේ හිත සන්තෝෂ කරගන්න ඕන. මට මේ ධර්මයේ කලින් අහන්න ලැබුණා. අනේ මේ දහම්පද මං කල්ැතුවම ඇහුවනේ. අන්න එහෙම හිත පහදවන්න ඕන. නොඇසූ කාරණාවක් අහන්න ලැබෙනකොටත් ධර්මයටම හිත පහදවන්න ඕන. අනේ මට දැන් හරි මේ බණපදේ අහන්න ලැබෙනවනේ. ඉතින් මේ සංඝ සරණ කියලා කියන්නේ පින්වතුනේ, තෙරුවන් සරණ ගියපු ශ්‍රාවක ශ්‍රාවිකාව විදිහට අපි තෙරුවන් සරණ කියලා ගියේ බුදුරජාණන් වහන්සේ සරණ යෑම, ධර්මයේ සරණ යෑම, ශ්‍රාවක මහා සංඝරත්නයේ සරණ යෑම. ශ්‍රාවක මහා සංඝරත්නයේ සරණ යෑමටයි සංඝ සරණ කියලා කියන්නේ. ගොඩාක් අපට තේරිච්ච කාරණාවක් මේ සංඝ සරණ කියන එක බොහෝ දෙනෙක් අඳුනාගෙන නැහැ. බුදුරජාණන් වහන්සේ සරණ යන්නේ ගුණ වශයෙන් දැනගෙන. ඒ භාග්‍යතුන් වහන්සේ මේ ගුණයෙන් යුක්තව වැඩ හිටියා කියලා අපි සරණ යනවා. ඒ බුදුරජාණන් වහන්සේ මේ විදිහේ ගුණ දරුවා කියලා කියනකොට අපි සතුටින් හිත පහදවගෙන සරණ යනවා. නමුත් සංඝ සරණ ගැන හිතද්දී එක තැන්වල අපි පටලැවෙනවා. මොකද අපිට වර්තමාන භික්ෂුන් වහන්සේලා මේ සිවුරු දරාගත් අය එක තැන්වල ඉන්නවා පේනවා. සිවුරු දරාගත් උදවිය පෙළපාලිවල ඉන්නවත් පේනවා. දේශපාලනේ ඉන්නවත් පේනවා. නොයෙක් අරගලවල ඉන්නවත් පේනවා. මේ නොයෙක් විදිහට මිනිස්යන්ට පේනකොට සිවුරු දැරු අය හරියට සංඝ සරණ ගැන තේරුම් ගන්න බැරි කෙනා අවුල් වෙනවා. ඒ නිසා මේ සංඝ සරණ කියන එක අපි හරියට පහදාගත යුතු දෙයක්. මේ සංඝ සරණ පොත් වහන්සේගේ අන්තර්ගත මේ ලස්සන ධර්ම කාරණා සදහවත් පින්වතුන්ලාට හිත පහදවා ගන්න බොහෝ උපකාරී වෙයි. ඒ වගේම මේක භික්ෂුන් වහන්සේලාටත් හරි වටිනවා. සංඝයා වහන්සේ නමක් විදිහට තමන්ගේ ජීවිතේ තමන්ට තියෙන වගකීම මොකක්ද? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක භික්ෂුවක් විදිහට
තමන්ට තියෙන වගකීම මොකක්ද කියලා තේරුම් ගන්නටත් මේ ධර්මයේ බොහෝ උපකාරී වෙයි. ඒ නිසා හොඳින් හිත පහන් කරගෙන අද පටන් සිද්ධ කරන මේ උතුම් දේශනා මාලාවට පිංගුතුල්ලා සහසම්බන්ධ වෙන්න. අද දවසේ මේ ආරම්භක දේශනාවට දායකත්වයෙන් දරනු ලබන්නේ දැනට බහරේන්හි සේවයේ නියුතු හොරණ වරකාගොඩ පදිංචි පින්වත් කේඩී ඉනෝකා කුමාරී මහත්මිය සහ වැලිබඩ අබගස්දෝව ලිපිනේ පදිංචි පින්වත් HW නවෝදනී ප්‍රියංකා මහත්මිය විසින්. ඉතින් ඒ පින්වතුල්ලාගේ මීට මාස 4කට පෙර මිය පරලෝ යන්ට යෙදුණු SP සීලවති ආච්චි අම්මාට සහ සියලු ඥාති හිත මිත්‍රාදීන්ට පින්පෙත් අනුමෝදනා කිරීම මූලික කරගෙනයි අද දවසේ මේ විදිහට මේ ධර්ම දේශනාවට දායකත්වයන් එකතු කරන්නේ. මේ සංඝසරණ කියලා කියන්නේ පින්වතුනේ අතීතයේ සදහැ සිත් ඇති ශ්‍රාවක උපාසකෙක් හෝ භික්ෂුවක් විසින් සම්පාදනය කරන ලද උතුම් පොත් වහන්සේ නමක්. මේ පොත ආරම්භ වෙන්නේම සංඝං සරණං ගච්ඡාමි සංඝ සරණ යමි කියලා. එහි ආරම්භයේ සංඝ ගුණ වැණුම මේ විදිහට සඳහන් වෙනවා. සිංහතෙල් ඔත් කනක පාත්‍ර සෙයින් ඒ සරුවඥ සිංහරාජයාගේ සද්ධර්මයේ නැමැති සිංහ තෛල්‍ය නොනසා දරන සංගරුවන් සරණ යමි සංඝ සරණ යා යුතු. අපි කොහොමද සංඝයා සරණ යා යුත්තේ? සංඝ රත්නයේ සරණ යාම පිණිස අපි කොයි විදිහටද සංඝ ගුණය සිහි කළ යුත්තේ කියන කාරණේ. බලන්න එහි කියන දේ සිංහතෙල් ඔත් කනක පාත්‍රාසෙයින්. කනක පාත්‍රය කියලා කිව්වේ රන් පාත්‍රේ. සිංහතෙල දාන්නේ රන් පාත්‍රේ. ඒ සිංහතෙලේ වටිනාකම දන්න අය සිංහ තෛල්‍ය රන් පාත්‍රේ දානවා. සිංහතෙල් දැමූ රන් පාත්‍රාසෙයින් සර්වඥ සිංහ රාජයාගේ සද්ධර්මයේ නැමැති සිංහ තෛල්‍ය. බුදුරජාණන් වහන්සේ නම් වූ මහා සිහරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මයයි සිංහ තෛල්‍ය. ඒ සිංහ තෛල්‍ය දරාගෙන වාසය කරන සගරුවන හරියට කනක පාත්‍රා වගේ කියනවා. රන් පාත්‍ර වගේ. ඒ උත්තමයන් වහන්සේලා තමයි සද්ධර්මය දරාගෙන ආරක්ෂා කරගෙන පරම්පරාවෙන් පරම්පරාවට ඒ ධර්මයේ රැගෙන පැමිණිලා මේ ධර්මයේ සැපේ ලෝකයට දායාද කළේ. සම්බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පාලා මෙච්චර කාලයක් ගිහිල්ලත් පින්වතුනේ අපි බණපද අහ සැනසෙනවනේ. මේ සැනසෙන්නේ උතුම් මහා සංඝරත්නය නිසා. අපි සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ ගියපු මහා සංඝරත්නය නිසාමයි අපි අද සැනසෙන්නේ. බුදුරජාණන් වහන්සේ ගැන අපිට දැනගන්න ලැබුණේ සංඝරත්නය නිසා. මේ සද්ධර්ම අමෘතය අපිට ඉගෙන ගන්න ලැබුණේ සංඝරත්නය නිසා. සංඝරත්නයේ ගුණ දැනගන්න ලැබුණේ සංඝරත්නය නිසා. ඒ උත්තමයන් වහන්සේලා තමයි මේ සත්‍ය පරම්පරාවෙන් පරම්පරාවට ආරක්ෂා කරන්නේ. සද්ධර්මයේ නැමැති සිංහතෙල දැමූ රන් පාත්‍රා බඳුය සංගරුවන. බලන්න හරි ලස්සනයි. අපේ ආනන්ද මහරහතන් වහන්සේ තමයි මේ සද්ධර්මයේ දරාගෙන හිටියේ. උන්වහන්සේ මතක ශක්තියෙන් අග්‍රයි. හොඳ ධාරණ ශක්තියක් තිබුණා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ සද්ධර්මය ආනන්ද මහරහතන් වහන්සේ හදවතේ දරාගෙන හිටියා. ඒ සද්ධර්මයේ නම් වූ සිංහතෙල සම්පූර්ණයෙන්ම දරාගත්ත මහා රන් පාත්‍රේ අපේ ආනන්ද මහරහතන් වහන්සේ. ආනන්ද මහරහතන් වහන්සේ දරාගෙන හිටපු උතුම් සද්ධර්මය සංගායනාවේදී සියලු මහා සංඝරත්නය ඉදිරියේ අපේ ආනන්ද මහරහතන් වහන්සේ පවසා වදාලා. මා විසින් මෙසේ අසන ලදී ඒවම් මේ සොතන් මං මේ ධර්මයේ මේ විදිහටයි ඇහුවේ කියලා එදා සංගායනාවේදී සංගායනා කළා. ඒ ධර්ම සංගායනාවෙන් පස්සේ අපේ මහා කස්සප මහරහතන් වහන්සේ
ධර්මය අනුපිළිවෙලකට සංග්‍රහ කළා. නිකාය වශයෙන් ධර්මයේ සංග්‍රහ කළේ ඒ මහා සංඝරත්නය විසින්. දීර්ඝ දේශනා දීඝනිකායේ බහලනවා. මධ්‍යම ප්‍රමාණයේ දේශනා මජ්ක්‍ධිම නිකායෙහිලා සංගායනා කළා. ධර්මයේ සංයුක්ත වශයෙන් අරගෙන සංයුක්ත නිකාය වශයෙන් සංග්‍රහ කළා. අංක වශයෙන් ධර්ම කාරණා වැඩෙන පිළිවෙලට අරගෙන අංගුත්තර නිකාය වශයෙන් සංග්‍රහ කළා. අනෙක් දහම් කොට්ටාස කුද්දක නිකායෙහි ලහා සංග්‍රහ කළා. ඊළඟට විනය සංගායනා සිදු කළා. බුදුරජාණන් වහන්සේගේ පැනවීම භාග්‍යතුන් වහන්සේගේ සද්ධර්මය මේ ලෝකයට ආරක්ෂා කරගෙන දායාද කරන්නේ මහා සංඝරත්නයයි. එතකොට බණ පදයක් අහන වාරයක් පාසා අපි සිහි කරන්න ඕනේ කාවද? සංඝ සරණයි. අනේ ඒ මහතෙරුන් වහන්සේලා, ඒ මහා සංඝරත්නය, ඒ උත්තමයන් වහන්සේලා මේ සද්ධර්මය ආරක්ෂා කරගෙන දරාගෙන පැමිණි නිසා නේද අපි මේ බණපදයක් අහලා සැනසෙන්නේ. ධර්මයකින් සුවයක් විඳින කෙනෙක්, ධර්මයේ දහම් පදයක් තේරිලා ඒ දහම් පදේ තුලින් සුවයක් ලබන කෙනෙක් සංඝරත්නයමයි සිහි කරන්න ඕනේ. අපි පිංගතුනේ අතීතයේ දෙසට හැරී බලනකොට අපේ මේ ශාසන ඉතිහාසය තුල පේනවා සංඝරත්නයේ කොච්චර කැපවීමකින්ද සද්ධර්මය ආරක්ෂා කරගෙන පැමිණුනේ. බොහෝ කාලයක් සද්ධර්මය සංගරුවනේ හදවතේ තමයි තැන්පත් වෙලා තිබුණේ. පස්සේ ආපදා සම්පන්න කාල වකවානු වෙනකොට දූරදර්ශීව කල්පනා කරපු මහා සංඝරත්නයේ විසුමනුයි මේ ධර්මය ග්‍රන්ථාරූඪ කළ යුතුයි කියලා කල්පනා කළේ. නැත්තම් ඔන්න අපේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ පොසොන්පුර 15ක පුන් පොහෝ දිනේ ලංකා භූමියට වැඩම කරනවා. ඒ ලංකා භූමියට වැඩම කරනකොට පොත්පත් මුකුත් අරන් ආවේ නැහැ. ලංකා භූමියට මිහිඳු මහරහතන් වහන්සේ වැඩියා කියලා කියන්නේ ධර්ම රත්නයත් වැඩියා. ධර්මයේ නම් වූ සිංහ තැල්ලිය දරාගෙන වැඩම කරපු රන් පාත්‍රයේ බඳුයි අපේ මිහිඳු මහරහතන් වහන්සේ. ඉතින් මිහිඳු මහරහතන් වහන්සේ වැඩම කරලා තමයි මිහිඳු මහරහතන් වහන්සේ දරාගත්ත සද්ධර්මය මේ ලංකා භූමියේ මිනිසයාට කියලා දුන්නේ. දහම් පදයක් අහලා නැති මේ ලංකා භූමියේ අපේ මුතුන් මිත්තන්ට මිහිඳු මහරහතන් වහන්සේ කියා දුන්නා. මේ ගුණයෙන් යුක්තයි බුදුරජාණන් වහන්සේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ යන්ට. මේ ගුණයෙන් යුක්තයි සද්ධර්මය ධම්මං සරණං ගච්ඡාමි කියලා සරණ යන්ට. මේ ගුණයෙන් යුක්තයි ඒ උතුම් මහ සංගරුවන සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ යන්ට කියලා දුන්නේ මිහිඳු මහරහතන් වහන්සේ නම් වූ ඒ මහා සංගරුවන විසින්. ඒ නිසා සංඝරත්නය ගැන අපි සිහි කරන්න ඕනේ එහෙම. නැත්තම් අපි මේ වර්තමානයේ භික්ෂුන් වහන්සේලා දිහා බලාගෙන මේකද අපි ලැබූ සරණ කියලා හිතනවා නම් ඒක අපි වරදවා කල්පනා කරන විදිහක්. මොකද පින්වතුනි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක ශ්‍රාවිකාවෝ විදිහට සිව්වණක් පිරිස විදිහට අපි හැමදෙනාට තියෙන එකම සරණ තුන් සරණය. ඒතංකෝ සරණං කේමං ඒතං සරණ මුත්තමං. මේ තෙරුවන් සරණ තමයි ලෝකයේ තියෙන උතුම්ම සරණ, බිය රහිත වූ සරණ. ඒතං සරණ මාගම්ම සබ්බ දුක්ඛා පමුංචති. තෙරුවන් සරණ තුලට පැමිණි කෙනෙක් තමයි මේ විඳව යන දුක්ඛන්දරාවෙන් නිදහස් වෙනවා නම් නිදහස් වෙන්නේ. එතකොට දුක්ඛන්දරාවෙන් නිදහස් වෙන්න කැමතිව බුද්ධ ශාසනයේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා භාවයට පත්වෙච්ච සිව්වණක් පිරිසට තියෙන සරණ මොකද්ද? තෙරුවන් සරණ. ඒ තෙරුවන් සරණ ගියපු අපි හැමදෙනාට බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංගරුවන සරණ යනවා කියන එක අදාළ එකක්. එතකොට සංඝ සරණ කියලා කියන්නේ මේ උපාසක උපාසිකාවෝ වන ඔබට විතරක් සරණ යන තියෙන එකක් නෙවෙයි.
අපිත් ඒ උතුම් සඟරුවනයි සරණ ගියේ භික්ෂුන් වහන්සේලාත්. එතකොට සඟරුවන කොහොමද අඳුනගන්නේ? ගුණ වශයෙන් සිහි කරලා. ගුණේමයි සිටිය යුත්තේ. ගුණේම සිත සිතා තමයි සඟරුවන සරණ යන්නේ. දැන් බලන්න සංඝරත්නයේ සරණ යාම පිණිස කොච්චර වටින ගුණයක්ද ඒ සිහිපත් කළේ. බුදුරජාණන් වහන්සේගේ සද්ධර්ම අමෘතය කියන සිංහ තෛල්‍ය දරන රන් පාත්‍රා බඳුයි උතුම් සඟරුවන ඒ උතුම් සඟරුවන මමත් සරණ යමි. ආන්න එහෙමයි සංඝරත්නයේ සරණ යන්නේ සංඝ සරණ ලබන්නේ. නිධාන රක්නා ධන සරතයන් සෙයින් ඒ සරුවඥන් වහන්සේ වදාළ සද්ධර්මයේ රක්නටම නියැලී වසන්නා වූ සඟරුවන් සරණ යමි සංඝ සරණ යා යුත්තේය. නිධානයක් ආරක්ෂා කිරීම පිණිස අප කැප වී සිටින මහා ධන සම්පතක් ආරක්ෂා කර ගැනීම පිණිසම අප කැප වී සිටින මේ ධනය හිමි ධනපතීන් වගේ බුදුරජාණන් වහන්සේගේ සද්ධර්ම නිධානය ආරක්ෂා කරගන්න කැපවිච්ච පිරිස තමයි සඟරුවන. සඟරුවන වනාහි බුදුරජාණන් වහන්සේගේ පුත්‍රයෝය. බුදුරජාණන් වහන්සේගේ සද්ධර්මය කියලා කියන්නේ සඟරුවනට පිය පරම්පරාවෙන් ලැබිච්ච දේ. ඒ ධර්මයේ ජීවිතේ දෙවනි කරලා හරි ආරක්ෂා කළා නිධාන සම්පත්තියෙන් ජීවිතේ සැපවත් කරගෙන ඒ නිධානය ආරක්ෂා කරන පිරිසක් වගේ මහා සංඝරත්නය විසින් මේ සද්ධර්මය ආරක්ෂා කළේ. මොකද පින්වතුනි සද්ධර්මයේ තියෙන අගය, සද්ධර්මයේ තියෙන වටිනාකම, සද්ධර්මයේ තියෙන මහානුභාවය මහා සංඝරත්නය තමයි දැනගෙන හිටියේ. හේතුව ධර්මයෙන් ඵල ලැබුව නිසා. ඒක අවස්ථාවක මිනිදු රජුරුවෝ නාගසේන මහරහතන් වහන්සේට කියනවා ස්වාමීනි සර්වඥ සිංහ රාජ වූ ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ වැඩ හිටියා කියලා කියනවා. කිම ස්වාමීනි ඔබ වහන්සේ ඒ බුදුරජාණන් වහන්සේව දුටුසේක්ද? නාගසේන මහරහතන් වහන්සේ වදාලා නැත මහරජේ මං මගේ ඇස් දෙකෙන් බුදුරජාණන් වහන්සේව දැකලා නැහැ. කිම ස්වාමීනි ඔබ වහන්සේගේ ආචාර්යයන් වහන්සේලා ඒ බුදුරජාණන් වහන්සේව දුටුසේක්ද? දැන් මේ කතා බහ සිද්ධ වෙන්නේ සම්බුද්ධ පරිනිර්වාණයෙන් අවුරුදු 500ක් විතර ගියපු තැනනේ. ඒතර නාගසේන මහරහතන් වහන්සේ වදාරනවා නැත මහරජේ මගේ ආචාර්යයන් වහන්සේලාත් බුදුරජාණන් වහන්සේව ඇස් දෙකෙන් දැකලා නැහැ. එතකොට මිනිඳු රජුරුවෝ කියනවා ස්වාමීනි බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා කියලා කිව්වට එහෙනම් අපි පිළිගන්නේ. මොකද ඔබ වහන්සේලා බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා කියලා කියන්නේ ඔබ වහන්සේ දැකපු දෙයක්ුත් නෙමෙයි. ඔබ වහන්සේගේ ආචාර්යයන් වහන්සේලා දැකපු දෙයක්ුත් නෙමෙයි. කොහොමද බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා කියලා කියන්නේ? එතකොට නාගසේන මහරහතන් වහන්සේ මිලිඳු රජුරුවන්ගෙන් අහනවා මිලිඳු රජතුමනි ඔබගේ රාජ පරම්පරාව ආරම්භ කරපු ඒ ආරම්භක රජවරු තාම මේ ඔබට ඔබේ ඇස් දෙකෙන් දැක ගන්නට ලැබුණාද කියලා ඇහුවා. එතකොට කියනවා ස්වාමීනි මම මගේ ඇස් දෙකෙන් ඒ ආරම්භක මුල් රජවරු දැකලා නැහැ. කිම ඔබේ පිය රජුරුවන් වහන්සේ ඒ පිය රජවරු ඒ ආරම්භක රාජ මූලිකයෝ දැකලා තියෙනවද? කිව්වා ස්වාමීනි අපේ පිය රජවරුත් ඒ මූලික රජවරුන්ව දැකලා නැහැ. නාගසේන මහරහතන් වහන්සේත් කියනවා එහෙනම් මිලිඳු රජතුමනි ඔබ කොච්චර කිව්වත් අපේ රජ පරම්පරාව මෙහෙමයි මේකේ මුල් රජුරුව මෙහෙමයි කියලා ඔබ කිව්වට ඔබ දැකලත් නැහැ ඔබේ පිය රජවරු දැකලත් නැහැ. එහෙමනම් ওই මුල් රජවරු හිටියේ නැහැ අපි පිළිගන්නේ කිව්වා. එතකොට මිනිඳු රජුරුවෝ කියනවා නෑ ස්වාමීනි අපේ රාජ පරම්පරාවේ ඒ මුල් රජවරු යම් ආභරණ පැළඳ සිටියාද ඒ ආභරණ අදටත් ආරක්ෂා වෙලා තියෙනවා. ඒ රජුගේ ඔටුන්න තියෙනවා.
ඒ රජු පාවිච්චි කරපු මගුල් අසිපත තියෙනවා. ඒ රජුගේ සිහසුන තියෙනවා. ඒ රජුගේ මිරිවැඩි තියෙනවා. අපි ඒව දකිනවා. මේ අපේ ඒ මුල් රජවරුන්ගේ ඔටුන්නය. ඒ මුල් රජවරුන්ගේ අසිපතය කියලා අපි දකිනකොට අපිට ඒකාන්ත විශ්වාසයක්, ඒකාන්ත නිෂ්ඨාවක් එනවා කිව්වා. එහෙනම් ඉතින් බුදුරජාණන් මේ අපේ පෙර රජවරු ඉඳලාමයි සාක්ෂි තියෙනවා කිව්වා. එතකොට නාගසේන මහරහතන් වහන්සේ කියනවා ආන් ඒ වගේමයි මිනිඳු රජතුමනි. අපගේ සර්වඥ සිංහ රාජයන් වහන්සේ අපගේ ශාස්තෘන් වහන්සේ මේ සම්බුද්ධ රාජ්‍ය ආරම්භ කරපු ඒ මහා මුනිවරයන් වහන්සේ යම් ආභරණ පැළඳ සිටියාද යම් සම්පatti දැරුවාද ඒ ආභරණ ඒ සම්පත්තීන් අදටත් දකින්නට තිබේ. ඒවා දකිනා කල්හි මේ සියලු සම්පත්තියෙන් සමන්විතව සිටි අපගේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටි සේක්මයි කියලා අපිටත් නිෂ්ඨාවක් ඇති වෙනවා කිව්වා. මිනිඳු රජු අහනවා ස්වාමීනි සම්බුදු රජුන්ගේ ඒ මහා වස්තුව කියලා කියන්නේ මොකක්ද? හරිම ලස්සනයි පින්වතුනේ. සම්බුදු රජුන්ගේ මහා සම්පත්තිය කියලා විස්තර කරපු දේ නාගසේන මහරහතන් වහන්සේ කියනවා මහරජතුමනි සතර එරදිහි පාද කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ මහා සම්පත්තියයි. බුදුරජාණන් වහන්සේ විසින් මේ ලෝකයට දහයාද කරපු මහා සම්පත්තිය මහා වස්තුව ජීවිතයක් සම්පූර්ණයෙන්ම සැපයට පත්වෙන සියලු දුක් කන්දරා දුරු වී යන ඒ මහා වටිනා වස්තුව මොකද්ද? සතර ඉරිදිපාද, සතර සතිපට්ඨානය, පංච ඉන්ද්‍රිය, පංච බල, සප්ත බුද්ධංග, ආර්ය අෂ්ටාංගික මාර්ගය. මේ සත්‍තිස් බෝධි පාක්ෂික ධර්ම. ශ්‍රද්ධා රූපවාහිනියෙන් කෙරිච්චි සද්ධර්ම දේශනාවලදීම පින්වතුන්ලා කොච්චර සත්‍තිස් බෝධි පාක්ෂික ධර්ම ගැන අහලා ඇද්ද? පින්වතුනේ මේවා මේ බණපදයක් ගානේ අපි ඉගෙන ගන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ සද්ධර්මය නිධානයක්සේ මහා සංඝරත්නය ආරක්ෂා කරපු නිසා නේද? මහා සංඝරත්නයේ ධර්මයේ රකින්න කැප වුණේ නැත්නම් අපට සතිපට්ඨානය කියන වචනේවත් නැති වෙයි. අපට එරිදිපාද කියන වචනේවත් නැති වෙයි. අපට සොඳුරු නිවන් මඟ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන වචනවත් නැති වෙයි. මේ ලෝකේ අසරණයි. එතකොට මේ අසරණ වෙලා යන ලෝකයට සරණ ඉතිරි කළේ මහා සංඝ රත්නය. ඒක සිහි කරන්න ඕන. සංගරුවන සරණ යන්නේ කොහොමද? ධර්ම සංගායනා කර කර සද්ධර්ම නිධානය ආරක්ෂා කළේ වෙන කවුරුත් නෙවෙයි උතුම් මහා සංගරුවනයි. පළවෙනි ධර්ම සංගායනාව කළා මහා කස්සප මහරහතන් වහන්සේ ප්‍රධාන උතුම් රහතන් වහන්සේලා 500 නමක් කැප වෙලා. දෙවෙනි ධර්ම සංගායනාව සිදු කළා සබ්බකාමී යස මහරහතන් වහන්සේලා එකතු වෙලා මහා සංඝරත්නයේ උතුම් මහරහතන් වහන්සේලා 700 නමක් කැප වෙලා. තුන්වෙනි ධර්ම සංගායනාව සිදු කළා අපේ මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ ප්‍රමුඛ දහසක් මහා සංඝරත්නයේ දහසක් රහතන් වහන්සේලා එකතු වෙලා. එතකොට ඒ තමයි ශාසන ඉතිහාසයේ මූලිකව සඳහන් වෙන සංගායනා. ඊට අමතරව අපිට මේ ධර්මයේ තුල ශාසන ඉතිහාසයේ තුල ඉගෙන ගන්න ලැබෙනවා පොත්තක සංගායනා කියලා කියන්නේ පින්වතුනි ධර්මයේ ග්‍රන්ථාරූඪ කිරීම. දැන් ධර්මයේ ග්‍රන්ථාරූඪ කරන්නට පෙර බැමිණිටිය සාය ආපු වෙලාවේ මිනිස්සු තම තමන්ගේ වස්තුව රැකගත්තා. තමන්ගේ දරුවෝ ගැන හිතලා දරුවෝ රැකගත්තා. තමන්ගේ ඥාතීන් ගැන හිතලා ඥාතීන් රැකගත්තා. සමහරු ඥාති සමූහයා දීපල ඔක්කොම නැති වුණාට පස්සේ තමන්ගේ පණ ගැන හිතලා තමුන්ගේ පණ රැකගත්තා. හැබැයි මහා සංඝරත්නය තමන්ගේ පණ දෙවනි තැනට තියලා ධර්මය රැකගත්තා. උන්වහන්සේලාට උතුම් දේ උනේ ධර්මයයි.
වැටකෙයියා ඉස්ම බිබී මේ පණ ගැටගහගෙන ධර්මය මුමුණා සජ්ජායනා කර හිටිය කියන අමතක වෙයි කියලා. එහෙම සද්ධර්මය ආරක්ෂා කරන්නට කැපවෙනවාද වෙන කෙනෙක්? මහා සංඝරත්නයයි කැපවුණේ. ඒ මහා සංඝරත්නය කැපවෙලා අපිට මේ සද්ධර්ම නිධානය දායාද කළා කියලා සිහි කරලා සංඝං සරණං ගච්ඡාමි කියා සංඝ සරණ යා යුත්තේය. එහෙමයි පින්වතුනි සංඝ සරණ අඳුනගන්නේ. අද වර්තමානයේ වෙනකොට මේ භික්ෂු වේස දරාගෙන ධර්මය විකෘති කරන පිරිසක් ඉන්නවා. ඒ පිරිසව නොවෙයි අපි සරණ යන්නේ. අපි සරණ යන්නේ බුදුරජාණන් වහන්සේගේ නිර්මල බුද්ධ භාෂිතය අපිට ආරක්ෂා කරපු සංගරුවනයි. මේ කොරෝනා වසංගතය ආදී මේ උපද්‍රව ඇවිල්ලා මේ වගේ ගුටි කනකොට අපිට හොඳට තේරෙනවා ධර්මයේ සරණ විතරයි අපිට සිහි කරගන්න වටින දෙයකට හරි තියෙන්නේ දහම් පදේ. අනිත් ඒවා සිහි කරාටවත් පළක් නැහැ. එතකොට මේ දහම් පදේ අපිට ආරක්ෂා කරලා දුන්නේ කවුද? මහා සංගරුවන විසින්. මෙසේ සිහි කරනකොට සංඝරත්නය ගැන අප්‍රමාණ ගෞරවයක් ඇති වෙනවා. ඒ විදිහටයි සංඝ සරණ ලබන්නේ. රක්නට බැරි ඇතු පිරිමසා රැකෙන ඇත්ගොව්වන් සෙයින් පුරන්නට නොපිළිවන් පිළිවෙත්ම පුරා වැටෙන්නා වූ සංගරුවන් සරණේමි සංඝ සරණ යා යුතු. හරිම ලස්සන කාරණාවක්. රකින්නට බැරි ඇතෙක් පිරිමසා රකින්න ඇත්ගොව්වෝ වගේ. රැකගන්ට දුෂ්කර අතෙක්ව වහා කිපෙන ඇතෙක්ව දක්ෂ ඇත්ගොව්වා විසින් බොහෝම පරිස්සමින් බොහෝම ඉවසීමෙන් රකිනවා. ඇතා හික්මෙන්නේ නෑ. ඇතා කියන්නේ මනුස්සයා වගේ 10-12 ගුණයක් ලොකු එකක්. ඒකාව රැකගන්නවා කියන එක ලේසි පාසු වැඩක් නෙවෙයි. හැබැයි ඇත්ගොව්වා ඉවසීමෙන් රකිනවා. ටික ටික උගන්වනවා. හෙන්ඩුව පාවිච්චි කර කර හෙන්ඩුවෙන් චුට්ට රිද්ද ඇතෑව කොහොම හරි ඉක්මව ගන්නවා. ඇතෑව හික්මවා ගත්තට පස්සේ ඒ ඇත්ගොව්වා තමයි ලෝකයට කියන්නේ. ඇතා හික්මුවන්ට පුළුවන්. මේ බලාපල්ලා මං හික්මෙව්වා. ඊට පස්සේ අර මහා සද්දන්තයා ඇත්ගොව්වාට දරුවෙක් වගේ කීකරු වෙනවා. බලන්න මේවා අපිට අදටත් දකින්න ලැබෙන දේවල්නේ. මහා සද්දන්ත හස්ති රාජයන්ව මේ එක තනි මිනිහෙක් දමනය කරගෙන ඉන්නවානේ. ඇතාව මහා සුවිශාලයි. මිනිහා මෙච්චර ඇති. හැබැයි මේ සුවිශාල හස්තියාව එක වචනෙන් දමනය කරනවානේ මේ මිනිස්සයා. පුතේ කකුල උස්සපන් කිව්වහම ඇතා කකුල උස්සනවා. එතකොට මේ දමනය කරගත්තේ කවුද? ඇත්ගොව්වා. ඇත්ගොව්වා ඇතාව දමනය කරලා ලෝකයට පෙන්නනවා. ඇතා දමනය කරන්න පුළුවන් එකෙක් මං දමනය කළා. ආන්ගේ වගේ තමයි අපගේ ශාස්තෘන් වහන්සේ මේ සිත දමනය කරලා ජීවිතේ දමනය කරලා ලෝකයට ධර්මයේ දේශනා කළා. මේ සිත දමනය කළ හැකි මේ ජීවිතේ දමනය කළ හැකි කියලා බුදුරජාණන් වහන්සේ තමයි ලෝකයට දේශනා කළේ. එසේ දේශනා කරනකොට පිං තිබුණු නුවණ තිබුණු ඒ කාලේ හිටපු මහා පින්වන්තයෝ ධර්මයේ වැළඳ ගත්තා. ඒ ධර්මයේ වැළඳ ගැනීමත් එක්ක මහා සංඝරත්නය ලෝකයට බිහි වුණා. ඒ බිහි වුණේ කොහොමද? හිත දමනය කරලා. තමාව දමනය කරලා තමයි මහා සංඝරත්නය ලොවට බිහි වුණේ. යෝ සහස්සං සහස්සේන සංගාමේ මානුසේ ජිනේ. යුද්ධ 1000ක් කරලා ඒ යුද්ධ 1000ෙන්ම ජය ගන්නවා කියලා කියන්නේ මහා ලොකු ජයග්‍රහණයක් නම් නොවේ. ඒකංච ජෙය්‍යාත්තානං සවේ සංගාම යුත්තමු. යම් කෙනෙකුට පුළුවන් වෙනවා නම් තමන්ව ජය ගන්නට ඇත්තට මුතුන් යුද්ධය කියලා කියන්න තියෙන්නේ ඒකටයි. දැන් මේ ලෝකයේ දිහා බලපුවම පේනවා මිනිස්සු නොඑක් බලපුලුවන් කාරකම් හදාගෙන හිටියා. මහා බලපුලුවන් කාරකම් තියෙන රටවලුත් තිබුණා. මහා ධනෙ තියෙන රටවලුත් තිබුණා. මේ වසංගතය හමුවේ ඔක්කොම අසරණ නැද්ද?
එහෙනම් බාහිර දිනනවා කියන එක මහ ලොකු දිනුමක් නෙවෙයි. ජයග්‍රහණය කියලා කියන්නේ පින්වතුනි තමාව දිනීමයි. කවරෙක්ද මේ ලෝකේ තමාව ජයගත්තේ? මහා සංඝරත්නයයි. මහා සංඝරත්නය තමයි තමන්ව ජය අරගෙන ලෝකයටත් කියලා දුන්නේ තමාව ජයගන්ට පුළුවන්. රැකගන්ට දුෂ්කර ඇතෙක් වගේ පිංගතුනේ ඇහැ. රකින්ට දුෂ්කර ඇතෙක් වගේ ඇස. උන්වහන්සේලා ඇස රැක්කා. රකින්ට දුෂ්කර හස්තියෙක් වගේ මේ කන උන්වහන්සේලා කන ආරක්ෂා කළා සංවර කළා. රකින්ට දුෂ්කර හස්තියෙක් වගේ නාසේ උන්වහන්සේලා මහා කැපවීමකින් ඉන්ද්‍රිය සංවරයකින් සති සම්පජඤ්ඤයකින් නාසය රැකගත්තා. රකින්ට දුෂ්කර හස්තියෙක් වගේ දිව උන්වහන්සේලා දිව ආරක්ෂා කළා සංවර කළා. රකින්ට දුෂ්කර හස්තිරාජයෙක් වගේ මේ කය උන්වහන්සේලා කයත් සංවර කළා. රකින්ට දුෂ්කර අතිශයින්ම දුෂ්කර මහා හස්තිරාජයෙක් වගේ තමයි මනස. උන්වහන්සේලා මනසත් සංවර කළා. එසේ සංවර කරගෙන සංවර භාවයට පැමිණිලා සැපයට පැමිණිලා සංවර කරගන්නා වූ ප්‍රතිපදාව ලෝකයට දේශනා කළා. ඒක හරි ලස්සනයි අපේ බණ පොත්වල සඳහන් වෙන හැටි. බුදුරජාණෝ වනාහි ඊතා දක්ෂ ලෙස ඇතුන් පුහුණු කිරීමට හැකියාව ඇති හස්ති ධම්ම සාරති කෙනෙක් බඳුය. ධර්මය වනාහි නොහික්මුණු හස්තීන්ව දමනය කරන ශිල්පයයි. මහා සංඝරත්නය වනාහි ඒ හස්ති ධම්ම සාරති වූ මහා ශිල්පියා සමීපයට පැමිණ ශිල්පයෙන් දමනය වූ ශ්‍රේෂ්ඨ හස්තී රාජ්‍ය වූ බඳුය. බලන්නේ උපමාව. අපි සරණ ගියපු සඟරුවන කියලා කියන්නේ හස්ති රාජය වගේ. එනිසා සඟරුවන ගැන අපි සිහි කරන්නේ කොහොමද? සීලයෙන් දමනය වූ සමාධියෙන් දමනය වූ ප්‍රඥාවෙන් දමනය වූ රැකගන්ට දුෂ්කර ජීවිතේ ධර්මය තුළින් ආරක්ෂා කරගත්ත ඒ උතුම් මහා සංඝරත්නය මමත් සරණ යමි කියලයි අපි සංඝ සරණ යා යුත්තේ. ධර්මයේ හැසිරෙන්න කෙනෙක් මහන්සි ගන්නකොට ඒ කෙනාට තේරෙනවා ධර්මයේ හැසිරෙනවා කියන එක කොච්චර අමාරු දෙයක්ද කියලා. ධර්මයේ හැසිරෙන්න කොච්චර කැපකිරීමක් කරන්න ඕනද කියලා කෙනෙකුට තේරෙන්නේ තමන් ධර්මයේ හැසිරෙන්න මහන්සි ගන්න ඕන. තමන් සිල්පද ටික රකින්න මහන්සි ගන්න කෙනාටයි තේරෙන්නේ කොච්චර සිල් රැකගන්න එක අමාරුද. තමන් සිහියක් නුවණක් දියුණු කරන්න මහන්සි ගන්න කෙනා තමයි දන්නේ මේක කරගන්න කොච්චර අමාරුද. තමුන්ම ඉන්ද්‍රිය සංවර කරන්න මහන්සි ගන්න කෙනෙක් තමයි දන්නේ ඉන්ද්‍රිය සංවර කරගන්නවා කියන එක කොච්චර අමාරු වැඩක්ද කියලා. අමාරුවෙන් ඒ දේ කරන්න මහන්සි ගන්න කෙනාට ඒ දේ කරපු අය ගැන කොච්චර හිත පහදිනවද? අනේ උත්තමයෝ මේ දේ කරගත්තනේ කියලා. ආන් ඒ විදිහට සිහි කරලා තමයි අපි සංඝ සරණ යා යුත්තේ. ගුරුළු බියෙන් ගල් ගැල පියාහොත් නාග රාජයන් සෙයින් සසර බියෙන් ඒ මහත් දහම් පිළිවෙත් ගිලූ සඟරුවන් සරණ යමි සංඝ සරණ යා යුතු. ගුරුලන්ට බයෙන් නාගයෝ ගල් අතරට රිංගල ගුහා අස්සට රිංගල ආරක්ෂා වෙනවා. අනේ ගුරුලෝ අපේ ජීවිතේ පැහැර ගන්ට නම් එපා කියලා. ගුරුලන්ට බය වෙන නාගරාජයෝ හැංගෙනවා ගොල් අස්සට ගිහිල්ලා. ගුරුළු බියෙන් බය වුණ නාගරාජයෝ වගේ සංසාර බය දැක්ක මහා සංඝරත්නය සැඟවුණා ධර්මය තුල. හරිම ලස්සනයි. සංසාර බය දැක්ක මහා සංඝරත්නය පිළිසරණ විදිහට තෝරා ගත්තේ කුමක්ද? ධර්මයයි.
ධර්මයයි තෝරාගත්තේ පිළිසරණ විදිහට ඇත්තෙනම පිංගතුනේ ධර්මයෙන් විනා මේ ලෝකෙ පිළිසරණක් නෑ. සද්ධර්මයේ ඉගෙන ගත්තොත් තමයි අපිට බුදුරජාණන් වහන්සේ ගැන ධර්මය ගැන සංගරුවන ගැන මේ තෙරුවන් සරණ ගැන ඔක්කොම අපිට දැනගන්න ලැබෙන්නේ ධර්මයෙන්නේ. සාංසාරික ස්වභාවය ගැන අපිට දැනගන්න ලැබෙන්නේ ධර්මයේ. සත්‍ය අපිට ඉගෙන ගන්න ලැබෙන්නේ ධර්මයෙන්. ධර්මය ඉගෙන ගැනීම තුළ තමයි අපිට යම් හෝ පිළිසරණක් මේ ලෝකයට මේ ජීවිතයට ලැබෙන්නේ. ඒ කියන්නේ ධර්මයට පුළුවන් අපිව ආරක්ෂා කරන්න. මේ ලෝකේ අපිව ආරක්ෂා කරන්න පුළුවන් වෙන කිසි දෙයක් නැහැ. තේරුණාද කියපු දේ? ධර්මයට පුළුවන් අපිව ආරක්ෂා කරන්න. මේ ලෝකයේ ධර්මයේ විනා අපිව ආරක්ෂා කරගත හැකි වෙන කිසි දෙයක් නැහැ. අපි හිතමු අපි ආරක්ෂා වෙනුවෙන් සල්ලි හම්බ කරලා තියෙනවා. සල්ලි වලට පුළුවන් ද අපිව රකින්න? බෑ. අපි අපේ ආරක්ෂාව වෙනුවෙන් හොඳට ඉගෙන ගන්නවා. ඉගෙන ගත්ත දේවල් වලට පුළුවන් ද අපිව රකින්න? බෑ. අපි ගොඩාක් කැප වෙලා දේපල හම්බ කරනවා. දේපල සම්පත්තියට පුළුවන් ද අපිව රකින්න? බෑ. අපි සමාජයේ ප්‍රසිද්ධ කීර්තිධර මිනිස්සෙක් වෙනවා. ප්‍රසිද්ධියට පුළුවන් ද අපිව රකින්න පුළුවන් කමක් නැහැ. මෙහෙම බලාගෙන ගියාමයි අපිට පේන්නේ මේ ලෝකයේ කිසි රැකවරණයක් නැති තැනක් නේ. හැබැයි ධර්මයේ ගැන මෙහෙමයි සඳහන් වෙන්නේ. ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී චත්තං මහන්තං යථා වස්ස කාලේ ඒසානිසංසෝ ධම්මෝ සුචින්නෝ න දුග්ගතින් ගච්ඡති ධම්මචාරී. ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන තැනැත්තාව රැකගැනීමේ හැකියාව ධර්මයට තිබේ. ධර්මයේ හැසිරෙන තැනැත්තාව රැකගැනීමේ හැකියාව ධර්මයට තිබේ. ඒ ධර්මයේ ඇති මහා ආනුභාවයකි. ඒ ආනුභාවයේ ධර්මයෙන් පිට මේ ලෝකේ වෙන කිසිවක නැත. සල්ලි හම්බ කරගන්න කෙනාව රැකගන්න සල්ලි වලට බැරිය. දේපල ගොඩ ගහගන්න කෙනාව රැකගන්න දේපලට බැරිය. උගත්කම එකතු කරගන්න කෙනාව රැකගන්න ඒ උගත්කමට බැරිය. ප්‍රසිද්ධිය හදාගන්න කෙනාව රැකගන්න ප්‍රසිද්ධියට බැරිය. හැබැයි ධර්මයේ හැසිරෙන කෙනාව රැකගන්න ධර්මයට හැකිය. හරියට ඒක චත්තම් මහන්තං යථා වස්ස කාලේ මහා වර්ෂා ඇදහැලෙද්දී තමා සන්තකේ තියෙන සුවිශාල කුඩයක් බඳුය. ඒසානිසංසෝ ධම්මෝ සුචින්නෝ. ධර්මයේ හැසිරෙන තැනැත්තාට සැලසෙන ආනිසංසය මෙයයි. නදුග්ගතින් ගච්ඡති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන්න මරණින් මතු දුගතියෙන් නොයන්නේය. ඒක තමයි රැකවරණේ. ඇත්තම පිංගුතුනේ මේ ජීවිතයට දෙන්න තියෙන රැකවරණේ ඒක. අපි මේ ජීවිතේ අපි හිතමු දැන් මේ වසංගත රෝග ආදී එද්දී අපි ගොඩාක් මහන්සි වෙනවා. අපි හැමදෙනාම කැප වෙනවා කය ආරක්ෂා කරගන්න. ඇත්තම කැපවිය යුතුයි. මේ ශරීරය ආරක්ෂා කරගන්න අපි කැප වෙනවා. අපි සෞඛ්‍ය උපදෙස් පිළිපදිනවා, එන්නත් කරණය කරනවා. නොඑක් දේ කර කර අපි මේ කය රකින්න උත්සාහ කරනවා. අපි හිතමු අපි කය රැකගත්තා කියලා. ඔන්න මේ කොරෝනා වසංගතේ නැත්තටම නැති වෙන කාලේ වෙනකන් අපි අපේ කය රැකගත්තා කියමු. අපි බේරුණා. අපි කොරෝනා වසංගතෙන් පණ බේරා ගත්තා කියලා අපි හිතමු. අපි නොමැරී ඉන්නවද? කොරෝනා වසංගතෙන් පණ බේරගත්තත් අපි උපරිම අවුරුදු 80ක් වගේ ඇතුලේ මැරිලා යනවනේ. මරණයෙන් අපිව බේරගන්න කවුරුත් නැහැ. මැරෙනවමයි. මැරිලා යන අපි මැරිලා යනකොට තනි කෙනෙක් විදිහට යන ගමනට අපිට තියෙන රැකවරණේ මොකක්ද? ධර්මයේ හැසිරුණොත් ධර්මය අපිව රකින්නේය. ඕන් ඔය විදිහට ජීවිතය ගැන හොඳට තේරුම් අරගෙන
සංසාර බයට භීතියට පත්වෙච්චි ඒ මහා පින්වන්තයෝ ධර්මය තුළ සැඟවුණා. ධර්මය තුළම ආරක්ෂාව පැතුවා. ආන් ඒ පිරිසට තමයි අපි කියන්නේ සංඝරත්නය කියලා. දැන් එක අවස්ථාවක භික්ෂුන් වහන්සේලා ඒ කාලේ වස්සෙනමෙන්ට යනවානේ වනාන්තරවලට. භික්ෂුන් වහන්සේලා 39ක් වැඩම කළා එක වනාන්තරයක වස්වාසය කරන්නට. ඒ වනාන්තරය ළඟ පොඩියට ගමක් තිබුණා. ගමේ මිනිස්සු මේ ස්වාමීන් වහන්සේලාට කිව්ව ස්වාමීනි අපිටත් බොහොම හොඳයි මේ වස් කාලේ ඔබ වහන්සේලාට උපස්ථාන කරගන්න. අපි කුටි ටිකකුත් හදලා දෙන්නම් ඔබ වහන්සේලා මේ වනාන්තරේ වැඩ ඉන්න. අනේ ස්වාමීන් වහන්සේලා කැමති වුණා. දැන් මිනිස්සු පුළුවන් ඉක්මනට පුළුවන් විදිහට කුටි සෙනසුන් සක්මන් මලු සකස් කළා. ස්වාමීන් වහන්සේලා වස් එළඹුණා. වස් එළඹිලා ටික කාලයක් යනකොට තමයි තේරුනේ ඒ වනාන්තරේ කොටියෙක් ඉන්නවා. ඒ කොටියා මේ ස්වාමීන් වහන්සේලාට අනතුරු කරන්න පටන් ගත්තා. ස්වාමීන් වහන්සේ නමක් දෙනමක්ව ඩැහැගත්තා. රාත්‍රී ඇවිදිල්ලා තමයි මේක දඩයන් කරගෙන යන්නේ. අනේ ස්වාමීන් වහන්සේලා මේ කුටියේ හෝ එලිමහනේ හෝ භාවනා කර කර ඉද්දි එහෙම්ම කොටියට ගොදුරු වෙලා යනවා. ඊට පස්සේ ස්වාමීන් වහන්සේලා මේ සම්බන්ධයෙන් ගමේ මිනිස්සුත් එකතු කරලා කතිකාවතකට ආවා. හදිසියේ හරි මේ කොටියා යම් කුටියකට આવොත් මොකද කරන්නේ? එතකොට යෝජනා වුණා එහෙම පැමිණියොත් එහෙම පුළුවන් තරම් හයියෙන් කෑ ගහන්න. අනිත් භික්ෂුන් වහන්සේලාත් මිනිස්සුත් සූදානමින් හිටියා පොළු අරගෙන පන්දන් අරගෙන මේ කොටියාව බියවද්දලා මේ කොටියාව පන්න ගන්න. එක ස්වාමීන් වහන්සේ නමක් කුටියේදී කොටිය කඩා පැන්නා. ඒ ස්වාමීන් වහන්සේ කොටියට අහු වුණා. අහු වෙච්ච ගමන් මේ ස්වාමීන් වහන්සේ කෑ ගැහුවා මේ කොටිය මාව අල්ලගත්තා කියලා. අනිත් ස්වාමීන් වහන්සේලාත් මිනිස්සුත් ලොකු පිරිසක් ඇවිල්ලා මෙතන වට කරගත්තා. වට කරගෙන පන්දන් පෙන්න පොළු පෙන්න කොටියව බයවද්දන්න ලැහැත්ති. නමුත් ඒකා බය නැහැ. ඒකා ටිකෙන් ටික පස්සට ගියා ගොදුර අතහරින්න නැතුව. අර ස්වාමීන් වහන්සේවත් ඇදගෙන පස්සට ගියා. ඇදගෙන අරගෙන ගියා පිංගතුනේ මිනිස්සුෙකුට ලං වෙන්න අමාරු තැනකට. ඒ අමාරු තැනට අරගෙන ගියාම ඒ ස්වාමීන් වහන්සේව බේරගන්න කාටවත් බෑ. ඒ සංඝ පිරිසේ හිටියා වැඩිහිටි භික්ෂුවක්. ඒ භික්ෂුන් වහන්සේ අර ස්වාමීන් වහන්සේට කොටියාගේ ගොදුර බවට පත් වෙලා ඉන්න ස්වාමීන් වහන්සේට ඇහෙන්න කිව්වා ආයෂ්මතුනි දැන් අපිට ඔබට පිහිටක් වෙන්න පුළුවන් කමක් නැහැ. ආයෂ්මතුනි බුදුරජාණන් වහන්සේ වදාලා නේද අත්ත දීපා විහෙරත තමන්ව රැකගන්ට තමන්ට තමාවමයි දූපත බවට පත් වෙන්නේ. අත්ත සරණ තමන්ම තමාට සරණ කරගන්ට අනන්‍ය සරණ වෙන සරණක් නැහැ. කොහොමද තමන්ට සරණ වෙන්නේ පිහිට වෙන්නේ? ධම්ම දීපා ධර්මයේ දූපතක් කරගන්ට ධම්ම සරණා ධර්මයේ සරණ කරගන්ට අනන්‍ය සරණ වෙන සරණක් නැහැ. ආයෂ්මතුනි ඒ නිසා ධර්මයේ සරණ විනා අපිට මේ වෙලාවේ වෙන පිහිටක් නැහැ. ආයෂ්මතුනි ධර්මයේම සිහි කරන්ට කිව්වා. අනේ ඒ ස්වාමීන් වහන්සේ ඒ බණපදේ හොඳට හිතට ගත්තා. මරු කටේ ඉන්නකොට උන්වහන්සේ ධර්මයේ සිහි කළා. ධර්මයේ තුරම රැකවරණේ පැතුවා. කොටියගෙන් බේරිලා යන්ට කියලා අතේ පයේ පිළිසරණක් පැතුවේ නැහැ. උන්වහන්සේ දැඟලුවේ කරන්නේ නැතුව එහෙම්ම නිසල්මන්ව ධර්මයේ සිහි කරන්න පටන් ගත්තා. ඉතින් උන්වහන්සේ සිහි කරන්න ඇති මේ දීර්ඝ සසරේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ අපි ශරීරයෙන් හෙළපු රුධිරය ගත්තොත් සතර මහා සාගරයේ ජලයට වඩා වැඩි කියලා. රුදුරු ව්‍යාග්‍රයන්ගේ රුදුරු වනසතුන්ගේ ගොදුරු බවට පත් වෙලා අපි කොච්චර මැරිලා ඇද්ද? සතෙකුගේ බඩක් ඇතුලේ
පණ පිටින් හුස්ම හිර වෙලා අපි කොච්චර මැරිලා ඇද්ද? මේ කොරෝනා කියලා වසංගත රෝගයකට අපි දැන් මැදි වුණා. නමුත් මේ වගේ වසංගත රෝග වලින් පීඩා විඳලා කොච්චර සංසාරේ මැරිලා ඇද්ද? යුද්ධ වලට මැදි වෙලා කොච්චර මැරිලා ඇද්ද? ත්‍රස්තවාදීන්ට බය වෙලා ත්‍රස්තවාදී බියෙන් බේරෙන්න පලා යද්දි කොච්චර මැරිලා ඇද්ද? අර බලන්න අර ත්‍රස්තවාදී බිහිතියක් ඇවිල්ලා මිනිස්සු ඒකෙන් පණ බේරා ගන්න මේ ගුවන් යානාවල එළියේ යන්න ගිහිල්ලා ඒ වගේ ඇදගෙන වැටලා මැරෙනවා ඔබ දකින්න ඇති. කොච්චර මර බයක්ද? ගුවන් යානයක එළියේ එල්ලිලා යන්න ඕන කියලා හිතන්නේ කොච්චර මර බයක්ද? අපි කොච්චර පිංගුතුනේ මෙහෙම සංසාරේ දුක් වේදනාවලට පත් වෙලා ඇද්ද? අර ස්වාමීන් වහන්සේ සිහි කළා සසර. සසර සිහි කරලා ධර්මයේ පිළිසරණ සිහි කරනකොට උන්වහන්සේගේ හිත තැම්පත් වුණා. ව්‍යාග්‍ර මුකේ ඉන්නේ කොටි මුකේ ඉන්නේ කියන එක අමතක වුණා. ධර්මයේම මනසිකාර කළා. උන්වහන්සේ රහතන් වහන්සේ නමක් බවට පත් වෙලා පිරිනුවම් පෑවා. හරියට ගුරුළු බියෙන් බේරෙන්ට ගල් ගුහාවල පිළිසරණ හොයන නාගයෝ වගේ සංසාර බයට පිළිසරණ ධර්මයේ තුලින් සෙව්වේ සංගරුවනයි. ඒ සංගරුවන සංඝං සරණං ගච්ඡාමි කියා සරණ යන්නෙමි කියලා අපි සංඝ සරණ යා යුතුයි. ඉතින් ඒ විදිහටයි අපි මේ ලැබූ ජීවිතේ අපට මුණ ගැහුණු උතුම් තෙරුවන් සරණේ සංඝ සරණ අපි සලසා ගත යුත්තේ. ඉතින් අපිත් ඒ උතුම් සංගරුවන හොඳට ගුණ වශයෙන් හඳුනාගෙන සංඝ රත්නය කියලා කියන්නේ කොයි වගේ පිරිසක්ද කියලා හඳුනාගෙන සංඝ සරණ ලබා ගත යුතුයි. සංඝයා වහන්සේලා කියන්නේ කොයි වගේ පිරිසක්ද? හරියට සද්ධර්මයේ නම් වූ සිංහතෙල දැමූ රන් පාත්‍රා බඳුය. මහා සංඝ රත්නයේ වනාහි පිය පරම්පරාවෙන් පැමිණෙන නිධානය රකින පුත්‍රයෝ බඳුය. මහා සංඝ රත්නයේ වනාහි දමනය කරන්නට දුෂ්කර හස්තියෙක්ව දමනය කරනවා වගේ මේ ජීවිතේ දමනය කරගත් පිරිසය. මහා සංඝ රත්නයේ වනාහි සංසාර බියට පිළියම ලෙස සද්ධර්මයේම ගලපාගත් පිරිසය. ඒ උතුම් මහා සංඝ රත්නයේ මමත් සංඝං සරණං ගච්ඡාමි කියා සරණ යන්නෙමි කියන අදිෂ්ඨානයෙන්ම අපි සංගරුවන සරණ යා යුතුයි. අපි හැම දිනාට ඒ උතුම් මහා සංඝ රත්නයේ පිහිට පිළිසරණ ආශිර්වාදෙම ලැබේවා. සාදු සාදු සාදු. අද දවසේ මේ උතුම් ධර්ම දේශනාව තුළින් අප රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයන් සක්දෙවිඳුන් සතරවරන් දෙවිවරුන් ප්‍රධාන සියලු දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන දෙවිවරු දිව්‍ය සැපයෙන් දිව්‍ය ආශ්චර්යයෙන් වැඩිත්වා. ඒ සියලු දෙවියන්ගේ නිරන්තර රැකවරණයේ උපකාරය අප හැම දිනාට සලසා දෙත්වා. විශේෂයෙන් ලංකා භූමිය සුරකින්න සුමන සමන් දෙව් නිරුදුන් ප්‍රධාන සියලු දෙවි දේවතාවුන් වහන්සේලා අප හැම දිනාට දෙවියන්ගේ නිරන්තර රැකවරණය සලසා දෙත්වා. දෙවියෝද සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. බුදුරජාණන් වහන්සේගේ උතුම් නිර්මල ශ්‍රී සද්ධර්මයේ අපි හැම දිනාට සිත් පහදින අයුරින් කියා දීපු අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලුම පින් අනුමෝදන් වෙලා ගුරු දේවයන් වහන්සේ නිදුක් වේවා, නිරෝග වේවා, දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. මේ ගෞතම සාසනය තුලම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගන්නට වාසනාව ලැබිත්වා. සාදු සාදු සාදු. සංසාර බියෙන් අසරණ වෙලා දුකටපත් වෙලා ඉන්න අප හැමදෙනාට මේ වෙනකමුත් උතුම් තෙරුවනේ සරණ දායාද කරන, ධර්මයේ සරණ දායාද කරන මහා සංඝරත්නය. අදටත් මහා සංඝරුවන තමයි සද්ධර්මය ආරක්ෂා කරන්නේ. අදටත් මහා සංඝරුවන තමයි ඒ ධර්මයේ පැහැදිලිව නිර්වුල්ව ලෝකයට කියලා දෙන්නේ. පිළිවෙත් පුරන, සිල් ගුණදම් පුරන උතුම් මහා සංඝරත්නය මේ සියලුම පින් අනුමෝදන් වෙලා
මහා සඟරුවන නිදුක්කෙත්වා නීරෝග වෙත්වා දීර්ඝායුෂ ලබත්වා මේ වසංගත රෝග ආදී භීතියෙන් මහා සංඝරත්නය ආරක්ෂා වේවා. මහා සංඝරුවනට මේ ගෞතම ශාසනය තුලම චතුරාර්ය සත්‍ය ධර්මයේ සුවසේම අවබෝධ කරන්නට ලැබේවා. සාදු සාදු සාදු. අද දවසේ ධර්ම දානය සිදු කරන පින්වතුන්ලාගේ නමින් මීට මාස 4කට පෙර මිය පරලොවයන්ට යෙදුණු SP සීලවති ආච්චි අම්මා ඇතුළු නමින් මිය ගියා වූ සියලු ඥාතීන්ට හිත මිත්‍රාදීන්ට මේ සියලුම පින් අනුමෝදන්ව ඥාතීන්ගේ පරලෝ ජීවිතයේ සැපයෙන් සැපයටම පත්වෙත්වා. අපගේ ඥාතීන්ටත් මේ දුක් සහිත සංසාර ගමනින් ඊතා ඉක්මනින්ම නිදහස් වෙන්න ලැබෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් පින් අනුමෝදනා සිදු කරන්න. ඉනෝකා කුමාරී මහත්මියගේ කේඩී යසපාල පියාණන්ට එන් ශ්‍රියාලතා මෑණියන්ට මේ සියලු පින්වල ආශිර්වාදයෙන් නිදුක් නිරෝග සුවය දීර්ඝායුෂ සම්පන්නියම ලැබෙත්වා. අගෝස්තු මාසේ 30 වන දිනට උපන්දිනයේ යෙදුන පින්වත් කේ සඳුනි රශ්මිකා දියණියට මේ සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදය ලැබේවා. සැප්තැම්බර් මාසේ 2 වන දින සහ 28 වෙනි දින උපන්දිනයේ යෙදෙන පින්වත් සෙතුජ පුතුට සහ සනුජ පුතාට මේ සියලුම පින් අනුමෝදන් වෙලා ඒ දරුවන්ට උතුම් බුද්ධ රත්නයේ ධර්ම රත්නයේ සංඝ රත්නයේ ආශිර්වාදය ලැබේවා. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක දූල පුතාලා බවට පත් වෙලා සම්බුද්ධ ශාසනය පිළිසරණ ලබන්නට වාසනාව ලැබේවා කියලා අපි සෙත් පතනවා. HW නවෝදනී ප්‍රියංකා මහත්මියගේ රංජනී කාන්තිලකා මෑණියන්ටත් KG පියදාස සීයාටත් M ඇලිස් නෝනා ආච්චි අම්මාට සහ ඒ පවුලේ සියලු දෙනාට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. ඥාති හිත මිත්‍රාදීන් සෑම සියලු දෙනාටත් පින් අනුමෝදන් වෙලා සියලු දෙනාට නිදුක් නිරෝග සුව දීර්ඝායුෂ සැලසේවා. රැකී ආරක්ෂා ආදී සියලු කටයුතු ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක කරගන්නට මේ පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදේ රත්නත්‍රය ආශිර්වාදේ නොඅඩුවම ලැබේවා. සැප්තැම්බර් මාසේ 16 වන දින උපන්දිනයේ යෙදෙන පින්වත් SAD නුවන් රසික ජයලාල් සහෝදරයාට මේ සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදයෙන් සිත ශාන්තිය යහපතම සැලසේවා. අද ධර්ම දානය සිදු කරන මේ පින්වතුන්ලා විශේෂයෙන් බලාපොරොත්තු වෙනවා කොරෝනා වෛරසය හේතු කරගෙන රෝගාතුර වී සිටින ලංකා වාසී ලෝක වාසී සියලු දෙනාට ඊතා ඉක්මනින්ම නිදුක් නිරෝග සුව ශාන්තිය ලැබේවා. ඉතින් පින්වතුනි අද ධර්ම දානය සිදු කළා වූ බහරේන්හි සේවයේ නියුතු හොරණ වරකාගොඩ පදිංචි පින්වත් කේඩී ඉනෝකා කුමාරී මහත්මිය ඇතුළු පවුලේ හැම දෙනාටත් වැලිමඩ අබගස්දෝව පදිංචි පින්වත් W නවෝදනී ප්‍රියංකා මහත්මිය ඇතුළු ඒ පවුලේ සෑම සියලු දෙනාටත් සුපින්නත් ඔබ හැම දෙනාටත් මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. විශේෂයෙන් මේ වගේ වසංගත කාල වකවානුවකත් විශාල කැපකිරීමකින් ඔබට සද්ධර්මයේ සුවසේ අහන්ට අවකාශ සලසා දෙන ඒ උදෙසා බොහෝසේ කැපවෙන ශ්‍රද්ධා රූපවාහිනී කාර්ය මණ්ඩලයේ හැම දෙනාට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. ශ්‍රද්ධා මාසික ධර්මදාන සමාජික පින්වතුන්ලාටත් පින් අනුමෝදන්ව සියලු දෙනාට නිදුක් නිරෝග සුව දීර්ඝායුෂ සැලසේවා. ගෞතම ශාසනය තුලම ධර්මාවබෝධ කරන්නට වාසනාව ලැබෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ටෙලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.